ආයුබෝවන්. ඔන්න අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ පැණි කුමඩු වලින් ලේසියෙන්ම milkshake එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක හදන්න හරිම ලේසි. එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මෙතන මම පැණි කුමඩු පොඩියට කපලා අරන් තියෙනවා. මම මේක ෆ්‍රිජ් එකේ තියලා අරන් තියෙන්නේ. ෆ්‍රිජ් එකේ දැම්මහම මේක ගොඩක් රසවත් හදන බීම එක. දැන් මම මේ වගේ පැණි කුමඩු ටික බ්ලෙන්ඩර් ජාර් එකට දාගෙන තියෙනවා. මෙතන සීනි මේස හැන්දක් තියෙනවා. මම ඒ ටික දාගන්නවා. ඔයාලට සීනි වැඩිපුර අවශ්‍ය නම් තව ටිකක් දාගන්න. මේ තියෙන ෆ්‍රෙෂ් මිල්ක්. මම ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 250ක් වගේ එකතු කරගන්නවා. දැන් මම මේ ටික හොඳට බ්ලෙන්ඩ් කරගන්නයි යන්නේ. ඉතින් ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් ඔයාලා බොන්න ගන්න කිරි වුණත් ගන්න පුළුවන්. එහෙම වුණොත් හොඳට රත් කරලා ගන්න මේ ටික. දැන් අපි milkshake එක හදාගෙන ඉවරයි. දැන් පිළිගන්වන්නයි තියෙන්නේ. දැන් මම මේ වගේ ග්ලාස් එකකට අපි බ්ලෙන්ඩ් කරගත්ත milkshake එක දාගන්නවා. දැන් මම මේ වගේ උඩින් vanilla ice cream දාගන්නවා. ඉතින් ඔයාලට තියෙනවා නම් ice cream දාගන්න නැත්නම් අවශ්‍යම නැහැ. මම මේ ගත්ත ප්‍රමාණ වලින් මට මේ වගේ වීදුරු දෙකක් පිරෙන්න milkshake එක හදාගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලත් හදලා බලන්න. හරිම ලේසි මේක හදන්න. මගේ වීඩියෝ එක නරඹුවට ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. හැමෝටම සුබ දවසක්.